වාර්ෂිකව අයවන මුදල ගත්තොත් දැන් මේකේ මේ බිලියන ගානත් එක්ක හැදුවෙන් පස්සේ දක්ෂිණ අධිවේගී මාර්ගයක් හදන්න පුළුවන් ප්‍රමාණය මොරගහ කන්ද ජලාශයක් හදන්න පුළුවන් ප්‍රමාණය ඔබම කියන විදිහට අනික් පැත්තට අපිට ගුවන් කටුනායක අධිවේගී මාර්ගය හදන්න ප්‍රමාණය වගේ මුදලක් අහිමි කරගන්නවා කියලා කියන්නේ පේයි ටැක්ස් එක ගෙනල් ඉවරලා මේකේ ලැබ් එක ලක්ෂ විතර තියලා දෙකේ ඉඳලා සමහර අය ලක්ෂ 136ට මේ ටැක්ස් කරනවා ඉතින් ඒ රටින් ඉවත්ලා යන එක නවත්තන්න පුළුවන් මේක ඇත්තටම රජය ඇතුළට අය කරගත්තොත් අනිවාර්යෙන් අනවශ්‍ය වැඩක් මේ කරන්නේ අනිත් මිනිසුන් ඔක්කොටම පොදුවේ එන ප්‍රශ්නයක් බවට පත් කරලා මේ කෙනෙකුගේ ප්‍රශ්නෙක එක තැනකින් බදු අය කරගන්න නැති එක. දැන් ඕක කියනකොට රජය කියන දෙයක් තමයි සාමාන්‍යයෙන් ඕනම තැනක් බදු අය කරගන්න ඕන මේ දුම්වැටි සාමාජ්‍යසාර කියන රජයට අත්තරින්න පුළුවන් දෙයක් නෙවෙයි. මේක ලොකු බද්දක්. මේක අය වෙනව කියන එක. ඒතකොට සමස්තයක් විදිහට ගත්තම රජයේ බදු ආදායමෙන් ප්‍රතිශතයක් කොහොකද කියලා රජයේ ආදායම අණුව කොහොමද කියලා රජයේ බදු ආදායම 2021 අවුරුද්දේ මේ කියන විදිහට 7යි සිගරට් වලින් ඇවිල්ලා තියෙන්නේ. ඒක තමයි ප්‍රශ්නේ. සමහර රට චතුරගේ අදහස තියෙන්නේ ඇති සිගරට් වලින් මාර බදු ප්‍රමාණයක් හම්බ වෙනවා. අපිට උගන්ලා තියෙන එක තමයි අපේ රටේ රාජ්‍ය සේවකයට පඩි ගවන්න බෑ. රටේ රෝහල් ටික පවත්වාගෙන යන්න බෑ. අධ්‍යාපනය කරන්න බෑ. සිගරට් සල්ලි නැත්තම් අරක්කු සල්ලි නැත්තම් මේ අපිට උගන්වපු පට්ටපල් බොරු. එහෙම නැතුව සිගරට් වලින් අපිට හම්බ වෙන 7% විතර ප්‍රමාණයක් බදු ප්‍රමාණය. මදිසාර වලින් හම්බ වෙන 11% විතර බදු ප්‍රමාණය. හැබැයි අපිට උගන්ලා තියෙන එක තමයි අති දෙමන්ත බදු ප්‍රමාණයක් මේවෙන් ලැබෙනවා කියන්නේ. දැන් මෙතන තියෙන ප්‍රශ්නේ අපි වෙනත් බදු තමයි අපි රජයක් විදියට අය කරගන්න. ඒවට තමයි මිනිස්සු පැලෙන්නේ. මිනිස්සු අකමැති. තියෙන්න ඕනේ ඒක වැඩි කරගත යුතුමයි. එහෙම නැත්නම් මේ සුබ සාධන කටයුතු කරන්න බෑ. හැබැයි මේ සුබ සාධන කටයුතු කරගන්න පුළුවන් අවස්ථාව තියෙද්දි වෙනත් තැන් වලින් බදු අරගෙන මිනිස්සු පීඩාවට පත් වෙන එක තමයි වෙන්නේ. අපි මේ පාර ආවේ රජෙන් ඉල්ලා සිටුපු එක තමයි අවම වශයෙන් සිගරට් වල සහ මදිසාර වල බදු දැනෙන ප්‍රමාණයකින් විද්‍යාත්මක ක්‍රමයකට වැඩි කරන්න. හැබැයි අද අපිට ආයෙයි හම්බෙලා තියෙනවා අපිට එහෙම ලක්ෂණයක් නම් අපි දැක්කේ නැහැ තවම. වෙලා තියෙන්නේ මදිසාර සම්බන්ධයෙන් තියෙන නීති ලිහිල් කිරීමක් අපිට දකින්න පේනවා. එහෙම නැර විද්‍යාත්මක බදු ප්‍රතිශතයක් අය කරන ක්‍රමයක් යෝජනා කළා නැහැ. හැබැයි ආණ්ඩුව විදිහට ආණ්ඩුව එකඟ වෙලා තියෙනවා IMF එකත් එක්ක. මේ අවුරුද්දේ අග වෙද්දී ඒ කියන්නේ මේ බජට් එකේ තමයි ඒක ඉදිරිපත් කරන්න තියෙන්නේ. දුම්වැටි සහ මදිසාර සඳහා මිල සූත්‍රයක් ගේනවා කියන එක. හැබැයි අද වෙනකන් අපිට ඒක ඇහෙන්න නැහැ. අපි තව දවස් කීපයක් තියෙනවා බජට් එකේ විවාදේ. අපි බලමු ඒක ඇතුළේ මේක එනවද කියලා. අද දෙරණ YouTube නාලිකාව YouTube අද දෙරණ දැන්ම subscribe කරන්න.